ඔස්ට්‍රේලියාවේ නිව් සවුත් වේල්ස් වල තියෙන තවත් ලස්සන පැති කීපයක් බලාගන්න යමුද? අපි මේ ට්‍රිප් එක යන්නේ දෙසැම්බර් මාසයේ අන්තිම කාලයේදී. කැන්බරා වලින් පිටත් වුණ අපිට මේ විදියට පැය 3:04ක් වගේ දිග කාලයක් ඩ්‍රයිව් කරන්න වුණා. අපේ ගමනාන්තය වෙන්නේ පැම්බුලා. පැම්බුලා කියන්නේ ඔස්ට්‍රේලියාවේ සෆයර් කෝස්ට් එකේ තියෙන ලස්සන කන්ට්‍රිසයිඩ් ප්‍රදේශයක්. බීච් එකටත් ගොඩක් ළඟින් තියෙන නිසා මේ පැත්ත ගොඩක් ටුවරිස්ට්ලා අතර ප්‍රසිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඒ යන ගමනේදී මේ වගේ එක විදිහේ ප්‍රදේශයන් අපිට පාස් කරන්න වුණා. ටිකක් දිග ඩ්‍රයිව් එකක් වුණාත් ඒක නම් හරිම ලස්සන ගමනක්. ඉතින් මේ ට්‍රිප් එකේදී අපි පැම්බුලා, මෙරඹුලා සහ ඊඩන් කියන ප්‍රදේශවල තියෙන තැන් කීපයක්ම බලාගන්න යනවා. අපි දැකපු විශේෂ දේවල් විදියට ලස්සන බීචස්, ඒ වගේම රිවර්ස්, වයිල්ඩ් ලයිෆ් එක, කැන්ගරූස්, බර්ඩ්ස් ඒ දේවල් බලාගත්තා වගේම අපිට ෆිෂින් කරන්න, ඔයිස්ටර්ස් ගලවන්න, ඒ වගේම ස්විම් කරන්න වගේ ගොඩක් ඇක්ටිවිටීස් වලත් යෙදෙන්න අවස්ථාවක් ලැබෙනවා. ඉතින් මේ හැම දෙයකම ලේසියෙන්ම ඇක්සස් කරන්න පුළුවන් තැනක තමයි අද අපි නවතින්නේ. අපි නවතින්නේ පැම්බුලා බීච් එකට ගොඩක්ම ළඟින් තියෙන ඩිස්කවරි පාර්ක්ස් වල. මේ පාර අපේ ගෲප් එක ටිකක් ලොකු නිසා අපි මාස කීපයකට කලින් මෙතන තියෙන කැබින්ස් කීපයක්ම බුක් කරගත්තා දවස් 3ක් නවතින්න. මෙතන මේ වගේ කැබින්ස් ගොඩක් තියෙනවා. 5 දෙනෙකුට ඉන්න පුළුවන් 2 bedroom cabins, 3 දෙනෙකුට පහසුවෙන් ඉන්න පුළුවන් 1 bedroom cabins. ඒ වගේම කැමති කෙනෙකුට Tamanගේ කැරවෑන් එක පාක් කරගන්න, නැත්නම් කැම්පින් ටෙන්ට් එක හයි කරගෙන බීච් එක කිට්ටුව තියෙන කැම්ප් සයිට් එකක නවතින්න වගේ accommodation options ගණනාවක්ම මෙතන තියෙනවා. ඉතින් Tamanගේ කැමැත්ත අනුව මේ ලස්සන තැන මේ විදියට දවස් කීපයක් වුණත් ගත කරන්න පුළුවන්. අපි ගියේ ක්‍රිස්මස් හොලිඩේ බ්‍රේක් එකේ නිසා මෙතන ගොඩක් දෙනෙක් නවතින්න ඇවිල්ලා හිටියා. ඉතින් මෙතනට එන අය කෑම දීලා පුරුදු වෙලා ඒ කෑම කන්න මෙන්න මෙයාලා නිතරම මෙතන ඇවිල්ලා ගැවසෙනවා. ඔස්ට්‍රේලියාවේ ජීවත් වෙන මිනිස්සුන්ට වඩා කැන්ගරූස්ලා වැඩි කියලානේ කියන්නේ. කැන්ගරූ කවුන්ට් එක මිලියන 40ක් 50ක් වගේලු. හැබැයි මිනිස්සු ඉන්නේ මිලියන 26ක් වගේ. ඉතින් ඒ නිසා අපිට නිතරම කැන්ගරූස්ලව මේ ඔස්ට්‍රේලියාවේ දැක ගන්න ලැබෙනවා. මේ ගමනේදී නම් අපිට මෙයාලට කැම දෙන්නත් අවස්ථාවක් ලැබුණා. ගෙදර ළඟටම ආවා. ඩිස්කවරි පාක් එකේ කැම්පින් සයිට් එක ළඟින්ම තමයි පැම්බුලා බීච් එකට ඇක්සස් තියෙන්නේ. ඉතින් මෙතන නවතින හැමෝම නිතරම මේ බීච් එකට යන්න නම් පුරුදු වෙලා හිටියා. අපි හිටපු දවසත් හරි ලස්සන දවසක්. වතුර එච්චර සැර නැහැ. වැඩි රස්නිකුත් නැති නිසා ගොඩක් වෙලා මෙතනට වෙලා අපිට රැඳිලා ඉන්න අවස්ථාවක් ලැබුණා. මේ පැම්බුලා බීච් එක මෙච්චර ෆේමස් වෙලා තියෙන්නේ මෙතන තියෙන ලස්සන නිසාම විතරක් නෙමෙයි. මෙතෙන්ට ගොඩක් දෙනෙක් එන්නේ ස්විම් කරන්න, සර්ෆ් කරන්න, ෆිෂින් කරන්න වගේම කැන්ගරූස්ලා දැක ගන්නත් මෙතන අවස්ථාවක් ලබා ගන්න. අපි නැවතලා හිටපු තැනින් ටිකක් දුරක් ඩ්‍රයිව් කරගෙන ගියාම අපිට මෙන්න මේ පැම්බුලා රිවර් එකට එන්න පුළුවන්. මෙතන ගොඩක්ම ලස්සන තැනක්. හවසට ආවම මේ වගේ හරිම නිදහසේ කාලය ගත කරන්න පුළුවන්. ගොඩක් දෙනෙක් ඇවිත් හිටියේ ෆිෂින් කරන්න. ඒ වගේම වෝක් එකකට ආපු අයත් හිටියා. ෂාක් තාතියද? නෑ. මෙයාට කියන්නේ ෆැට් හෙඩ් කියලා. ඔස්ට්‍රේලියාවේ මේ විදියට මාළු අල්ලනකොට පිළිපදින්න ඕන නීති කීපයක් තියෙනවා. හැම මාළුවෙක්ම අල්ලන්න නීතියෙන් අවසර ලැබෙන්නේ නැහැ. ඒ වගේම අල්ලන මාළුවගේ අවම දිග ප්‍රමාණයක් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම උපරිම සංඛ්‍යාවකුත් සඳහන් වෙනවා. ඉතින් මෙන්න මේ නීති අනිවාර්යෙන්ම පිළිපදින්න ඕනේ.
නීතියට පටහැනිව වැරදිලා හරි අල්ලන මාළුන් ආයෙම අපි වතුරට නිදහස් කරන්නත් ඕනේ. ඉතින් මේ හැම නීතියක්ම පනවල තියෙන්නේ මේ ඔස්ට්‍රේලියාවේ තියෙන මේ පරිසර පද්ධතීන් ඒ විදියටම ස්වාභාවිකව ආරක්ෂා කරගන්න ඕනේ නිසා. සමයකේ මේ ලස්සන උණුසුම් හැන්දෑවේ මෙතෙන්ට ඇවිත් ඉන්න ගොඩක් දෙනෙක් මේ වගේ ෆිෂින් කරන්න පෙළඹුණත් මේ හැම මාළුවෙක්ම වගේ නැවතත් වතුරට නිදහස් කරලා ඇරියා. බලන්න ඇතුළද? good boy බලන්න. මෙතන මේ රිවර් එක අයින දිගට ඇවිදගෙන යන්න පුළුවන්කම තියෙනවා වගේම මෙතන තව තියෙනවා බෙව්වා නැෂනල් පාර්ක් එකේ වොකින් ට්‍රැක් එකකුත්. ඒකත් ස්වාභාවික සෞන්දර්ය විඳින ගමන් යන්න පුළුවන් ලස්සන විනාඩි 30ක 45ක වගේ රිටර්න් එකක් තියෙන වෝක් එකක්. ඉතින් මෙතෙන්ට එන කෙනෙකුට ඒ අවස්ථාව ලබා ගන්නත් පුළුවන්. මේ වෝක් එකේදී මැන්ග්‍රෝව්ස්, වෙට්ලෑන්ඩ්ස්, කෝස්ටල් බුෂ්ලෑන්ඩ්, ඒ වගේම පෙලිකන්ස් වගේ කුරුල්ලන් දැක ගන්න, සමහරක් වෙලාවට කැන්ගරුස්ලා දැක ගන්නත් අවස්ථාවක් ලැබෙනවා. අපි මේ ට්‍රිප් එකේදී අපි හිටපු තැන ඉඳලා විනාඩි 15ක් 20ක් වගේ දුරින් තියෙන ඊඩන් ටවුන් එකටත් ගියා. මේ ඊඩන් කියන්නේ මැරිටයිම් හෙරිටේජ් එකක් තියෙන ලස්සන කෝස්ටල් ටවුන් එකක්. ගොඩක්ම ෆේමස් වෙන්නේ වේල්ස්ලා දැක ගන්න, ඒ වගේම ගැඹුරු මුහුදේ මාළු අල්ලන්න සහ ලස්සන කෝස්ටල් ලෑන්ඩ්ස්කේප්ස් නිසා. ඉතින් සීල් සහ වේල් සම්බන්ධ දීර්ඝ ඉතිහාසයක් තියෙන මේ ටවුන් එකේ අයිඩෙන්ටිටි එක සහ කල්චර් එක හැදෙන්නෙම මෙන්න මේ දේවල් නිසා. අපි ගියපු දවස්වලත් ඊඩන් වල තියෙන හැම රෙස්ටොරන්ට් එකක්ම ටූරිස්ට්ලගෙන් පිරීලා ඉතිරිලා තිබුණා. ගොඩක්ම ලොකු බිසි ඒරියා එකක් මේ. මගේ සිත්ගත් තවත් තැනක් තමයි ඊඩන් වල තියෙන මේ විසිටර් ඉන්ෆර්මේෂන් සෙන්ටර් එක. හැමදාම වගේ හැම තැනකදීම වගේ මම මෙතනදීත් මේ විසිටර් ඉන්ෆර්මේෂන් සෙන්ටර් එකට හරිම ආසාවෙන් ගියා මෙයාලගේ තියෙන ක්‍රියේටිව් දේවල් දැක ගන්න. ඉතින් මේ ට්‍රිප් එකේ මතක සටහනක් විදියට සුවනි එකකුත් මම ගන්න අමතක කරේ නැහැ. ක්‍රියේටිව් දේවල් වලට ආස කරන අයට මේ සෙක්ෂන් එක අනිවාර්යෙන්ම වැදගත් වෙයි. ලස්සන අදහස් ගොඩක් ලබා ගන්න ඔයාලට අවස්ථාවක් ලැබේවි. සෆාය කෝස්ට් එකේ සීනික් රෝඩ් ට්‍රිප් එකක් යන කෙනෙකුට නවත්තන්න තියෙන ලස්සනම ටවුන් එකක් තමයි මේ ඊඩන් කියන්නේ. ඊඩන් ගොඩක්ම ෆේමස් වෙන්නේ රිලැක්ස්ඩ් කෝස්ටල් ලයිෆ් ස්ටයිල් එකට. ෆ්‍රෙෂ් සීෆුඩ් කන්න, ඒ වගේම නේචර් එකත් එක්ක ගොඩක් සම්බන්ධ වෙලා තියෙන මේ ප්‍රදේශයේ ලස්සන කෝස්ටල් වෝක් එකකට ක්‍රිස්ටල් වෝටර්ස් දැක ගන්න, ඒ වගේම ලස්සන ස්වභාවික සෞන්දර්යයෙන් පිරුණු ෆොරස්ට් දැක ගන්න. මේ වගේ ගොඩක් ඇක්ටිවිටීස් වල යෙදෙන්න මේ ඊඩන් වලට આવතින් ඔයාලට අවස්ථාවක් ලැබෙනවා. මේ තියෙන්නේ විසිටර් ඉන්ෆර්මේෂන් සෙන්ටර් එක ළඟින්ම තියෙන ස්කල්ප්චර් පාර්ක් එක. මෙතනදී රීසයිකල්ඩ් මටීරියල්ස් වලින් කරපු ලස්සන නිර්මාණ ගණනාවක්ම දැක ගන්න අපිට අවස්ථාවක් ලැබුණා. අපි මේ ට්‍රිප් එකේදී තවත් ලස්සන තැනකට යනවා. මුලින් මේ වගේ 4-wheel drive එකක් ගිහිල්ලා පස්සේදී අපිට විනාඩි 20ක වගේ වෝක් එකක් යන්නත් තියෙනවා. ඔව් විනාඩි. ඒකත් හරිම ලස්සන අත්දැකීමක් වුණා. අපි මේ ඇවිදගෙන යන්නේ පැම්බුලාවල බෙව්වා නැෂනල් පාර්ක් එක හරහා. මෙතනදී අපි බුෂ්ලෑන්ඩ්, වෙට්ලෑන්ඩ් සහ කෝස්ටල් ෆොරස්ට් ඒරියාස් පහු කරගෙන යුකැලිප්ටස් ට්‍රීස්, පේපර් බාග්ස් සහ තවත් නේටිව් ප්ලාන්ට්ස් ගොඩක් දැක ගන්න අවස්ථාවකුත් ලබා ගන්නවා. අපි මේ ළඟා වෙන්නේ සර්විස් බීච් එකට. පැම්බුලා රිවර් එක ඕෂන් එකට වැටෙනෙත් මෙන්න මේ ළඟින්මයි. ඉතින් මෙතනත්
මේ තියෙන ස්වභාව සෞන්දර්ය නිසාම සහ තවත් හේතුන් ගණනාවක් නිසා ගොඩක් දෙනෙක් අතර ගොඩක් ෆේමස් වෙලා තියෙනවා. මෙතන ගොඩක් ලස්සන තැනක්. ඉතින් මෙතන මේ සීනරි එක දැක ගන්න වගේම සීනික් වෝක් එකකට ඒ වගේම ස්විමින් කරන්න ෆිෂිං වලට සහ ඔයිස්ටර්ස් දැක ගන්නත් මෙතෙන්ට කට්ටිය එන්න පුරුදු වෙලා ඉන්නවා. අපි මෙතෙන්ට එන්නේ ඔයිස්ටර්ස් දැක ගන්න. හැබැයි අපිට ඒකට නම් අවස්ථාවක් ලැබුණේ නැහැ. ඒ මොනවා වුණත් අපි මෙතන ගොඩක් වෙලා එක එක දේවල් කරමින් ලස්සනට නිදහසේ කාලය ගත කරා. මේ පරිසරය ගොඩක්ම ලස්සනයිනේ. ඉතින් කවුද කැමති මේ වගේ තැනකට වෙලා ගොඩක් වෙලා රැඳිලා ඉන්න? බලන්නකෝ උඩින් පේන විදිය. හරිම ලස්සනයි. මෙතන පරිසරයේ සුන්දරත්වය දකින්න ආපු අය වගේම ඔයිස්ටර්ස් ගලවන්න, ෆිෂිං කරන්න සහ කයාකින් වලට ආපු අයත් ගොඩක් දෙනෙක් හිටියා. ඒ වගේම තවත් කීප දෙනෙක් මේ වැල්ලට වෙලා නිදහසේ පොතක් කියවන්න, මේ පරිසරය දිහා බලාගෙන ඉන්න, ඒ වගේ රිලැක්සින් ටයිම් එකක් ගත කරන්නත් යොමු වෙලා තිබුණා. ඉතින් ඔයාලා මේ පැම්බුලා මෙරිම්බුලා පැත්තට ට්‍රිප් එකක් යන කෙනෙක් නම් මේ සර්විස් බීච් එකට එන්නත් අමතක කරන්න එපා. මෙතන ගොඩක්ම ලස්සන, හරිම නිදහස්, ස්වභාව සෞන්දර්ය ගොඩක්ම ලස්සනට දැක ගන්න පුළුවන් ලස්සන බීච් එකක්. අපි දැන් මේ සර්විස් බීච් එකට ඇවිල්ලා එතන පැය කීපයක් ඇත්තටම ගොඩක් වෙලා කාලය ගත කරා. ඔයිස්ටර්ස්ලා ඉන්නවා කියලා හිතාගෙන තමයි අපි ආවේ. ඔයිස්ටර්ස්ලා නම් හිටියේ නැහැ. හැබැයි අපිට චුටි චුටි බෙල්ලෝ කීප දෙනෙක් රස බලන්න අවස්ථාවක් ලැබුණා. දැන් අපි ඉතින් මෙතනින් දැන් ආයෙ යන්නයි හදන්නේ. බලන්නකො මේ පැත්ත කොච්චර ලස්සනද කියලා. හරිම සාමයි. ඉතින් අපිට මේ ගමන එන්න කැන්බරා ඉඳලා පැය 4ක් වගේ ගියේ. අපි ඩිස්කවරි පාර්ක්ස් වල නැවතිලා කැබින්ස් කීපයක් ගත්තා. අපේ ෆැමිලිස් කීපයක් මේ ට්‍රිප් එකට සම්බන්ධ වුණ නිසා. ඉතින් කැන්බරා හෝ නිව් සවුත් වේල්ස් අවට ඉන්න කෙනෙක් නම් මේක ලේසියෙන් එන්න පුළුවන් තවත් ලස්සන ගමනක්. මේ තියෙන නිව් සවුත් වේල්ස් වල. ඉතින් ඒ අපේ ට්‍රිප් එකේ තිබුණ මේජර් හයිලයිට්ස් ටික අපි පැම්බුලාවට තියෙන ලස්සන තැන් කීපයක් බලන්න ගියා. විවිධ ඇක්ටිවිටීස් වල යෙදුණා. ඒ වගේම අපි ලස්සන පාක් එකක තමයි අපි කාලය ගත කරේ මේ දවස් 3. ඉතින් මේ දේවල් වලින් ඕගලන්ට ඕගලන්ගේ ට්‍රිප් එක ප්ලෑන් කරගන්න අවස්ථාවක්, අදහස් ටිකක් ලැබෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. එහෙමනම් වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. තවත් ලස්සන වීඩියෝස් ගොඩක් ඉදිරියේදී අරගෙන ඉන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ට්‍රිප්ස් යන කාලය තිබුණට වීඩියෝ එක එඩිට් කරගන්න තමයි පොඩ්ඩක් කාලය මදි වෙලා තියෙන්නේ. කොහොම වුණත් ඉක්මනින්ම වීඩියෝ එකක් අරගෙන ආයෙත් එන්න. එතකම් දිගටම රැඳිලා ඉන්න. සුබ සතියක්.